අධික අවුරුද්ද පහසුවෙන් මතක තියාගන්න මෙන්න මේ විදිහට. එන්නේ අධික අවුරුදු සිව් වසරකට වරයි. එන්නේ දිනය පෙබරවාරි 29 ලෙසයි. 12යි 10යි 2000 අධික අවුරුදුයි. 20 24 2000 අධික අවුරුදුයි. අපි බලමු මේ කවියේ තේරුම. අධික අවුරුද්දක් එන්නේ සාමාන්‍යයෙන් අවුරුදු 4කට සැරයයි. ඒ දිනය යෙදෙන්නේ පෙබරවාරි 29 ලෙසයි. 12යි 10යි 2000 අධික අවුරුදුයි. මේකෙන් කියවෙන්නේ 2012 2016 මේ දෙකත් අධික අවුරුද්දක් යෙදෙන වර්ෂ දෙකක්. ඒ වගේම 2020 2024 මේ දෙකත් අධික අවුරුද්දක් යෙදෙන වර්ෂ දෙකකි. මෙන්න මේ විදිහට තමයි යාළුවනේ අධික අවුරුද්දක් යෙදෙන වර්ෂ පහසුවෙන් මතක තියාගන්නේ..